මිතුර. හලෝ අයියේ. මිතුර, අපි ස්ක්‍රීන් එක කතා කරන එක නවත්තන්න තීරණය කළා නේද? නැද්ද? ඔව් මිතුර, ස්ක්‍රීන් නාස්ති වෙන්න මගේ දැහැනේ බිඳී යනවා. මං යනවා. මොකෝ අනේ මේ? නැගණියෝ, මේ පාර ඉඳන් අපි හැදුණු නිවුණු මිනිස්සු වෙන්න තීරණය කරලා ඉවරයි. තේරුම් ගන්නකෝ. යන්න. පුදුමයි. ඉතින් මොනවද හැදුනේ? අපි තීරණය කළා නංගි මේ පාර ඉඳන් සුරාවෙන්, පරුස වචන වලින්, කෙල්ලොන්ට නම්බර් දෙන එකෙන්, කෙල්ලොන්ගෙන් මිදලා සුපිරි කොල්ලෝ වෙන්න. හිතුණ එකම ලොකු දෙයක්. ඔයාගේ දැහැණ බිඳෙයිද දන්නේ නෑ. ආ මත් මේ යන්න හැදුවේ. ඒ වුණාට ඉතින් ඔයාලට මේවා කියලා දීලා යහමගට ගන්න එපා. ආශ්‍රයයක් නෑ. හැදුණා. එක දවසක් හැදෙන්න හිතුවට නම් උපාසකලා වෙන්න බැරි වෙයි. එක දවසක් විතරක් පන්සල් ඇවිල්ලා ෆොටෝ එකක් ගහලා තබ්බම් පහය ගමනියන් කියලා FB දාලා උපාසකම්මල වෙන්නත් බැරි වෙයි. හරි හරි ඉතින් අපිත් හැදුණු මිනිස්සු තමයි. අපි වාසය කරොත් ඔයාටත් යහමගට ආව හැකි. එපා. ඒ මොකෝ? කෙල්ලෝ ආශ්‍රය කරොත් යන්න වෙන්නේ නිවන් නෙමෙයි දුවන්. සකල සතම.